श्रीलंका वे हिटपु सुपीरी पीतिकारु एवागेम क्रिकेट नायक एक बावट पात्तुनु सना जयसूर्य श्रीलंका क्रिकेट उपदेशके कु लेस पात्कर एती बावट माध्य वार्ता कल्ला तेनो ओगे पात्किरीम वहाम क्रियात्मक वन पारिदी आरंभ किरीमट नियमित बबाई वार्ता वन्ने हैबै क्रिकेट आयतने विसिंग तवमत नील निवेदन नम प्रकाश पात कर लोगे तनतुर बावट पात्तुनु एती श्रीलंका क्रिकेट इहल कार्य साधन मध्यस्थाने ऋजुम वेडकटयुत करण उपदेश तमाई ओहु क्रिया किरीमट नियमित बाब संधान वेन्ने इतिंग ओहुगे कार्यभार्य वनमा एत्ते श्रीलंका क्रिकेट व्यूहय समालोचनेट सह विश्लेषणेट लाक्कर पहदिलिहा पलदायी संवर्धन सलस्मक नतम सलसुम सकास किरीम कियन कारणे तमाई संधान वेन्ने ओहुट समस्तयक विधियट दहनमें पहल एवागेम जातिक कंडायम एवागे ओक्कोम विश्लेषणय करला समालोचनय करला सलसुम हदन्न तियेनवा कियन कारणे तमाई दल वशयेन ओहुगे कार्यभारय विधियट दनट वार्ता वेन्ने इतिं ओहु मेवर दहनमें पहल कंडायम समगत पहुगे दिनकदी साकाच्छा करला तियेनवा अपि दैक्का इतिं दहनमें पहल कंडायमत इतिहासे प्रथम वतावट दक्षता මානසිකාතිංගත්තාම පරිපාලනය අතිංගත්තාම හැම අතිම්ම ඉතින් මේ වන විට අලුතින් තනතුරු පත් කරමින් යනවා ඉතින් අපි දන්නා කියන ක්‍රීඩකයන්ට තනතුරු ලැබෙමින් යනවා තව මාධ්‍ය වාර්තා කරනවා පුහුණු කාර්ය මණ්ඩලයට විශේෂයෙන්ම පිටිකරන පුහුණුකරු පන්දු යැවීමේ පුහුණුකරු වේගපන්දු පුහුණුකරු මේ වගේ පුහුණු කරන තනතුරුත් වෙනස් වීමට බොහෝ දුරට ඉඩ තිබෙනවා ඒවට සමනේ නම ගිය අපි දන්නා කියන නම් තනතුරු වලට පත්වීමට ඉඩ තිබෙනවා කියලා සඳහන් වෙනවා ඒ වසහාකච්ඡා මට්ටමේ තියෙන මං හිතන්නේ මේ වන විට. ඒකෝ දැන් සනා ජයසූරිය ඇවිල්ලා තියෙනවා සම්පූර්ණයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමේ උපදේශකයා විදිහට. ඒ කියන්නේ මෙතනදී වැඩි හරියක්ම වෙනවා ඇත්තේ හයි පර්ෆෝමන්ස් සෙන්ටර් එකත් එක තමයි ජයසූරිය වැඩ කරන්නට යන්නේ පේන්න තියෙන විදිහට. ඇත්තටම මේ ඔළු හැදීම තමයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නය. මේ ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන්ගේ දක්ෂතා තියෙනවා මානසික මට්ටම නැත්නම් ඔළුව ක්‍රිකට් බුද්ධිය මේ වගේ දේවල් නැහැ කියන එක තමයි හැම වෙලාවෙම කතා වෙන්නේ. ඉතින් කාර්ය සාධන මධ්‍යස්ථානය කරෙන්නේ විශේෂයෙන්ම පුහුණු කිරීම වලට වඩා ජාත්‍යන්තර ක්‍රීඩකයෙක්ට සුදුසු මානසිකත්වයේ හැදීම ක්‍රිකට් දැනුම හැදීම ওই වගේ දේවල් තමයි. ඉතින් අනිත් දේවල් උත්සිද්ධ වෙනවා. නමුත් වැඩි හරියක්ම උතනින් ওই වගේ දෙයක් වෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඒතකොට උපදේශකයා විදිහට ඇතරම ධනාත්මක විදිහට ක්‍රිකට් ක්‍රීඩාව දකින්න පුළුවන් මට්ටමේ දෙයක් හැදීම තමයි විශේෂම මෙතන සනා ජයසූරියට කාර්යභාරය විදිහට පැවරෙනවා ඇත්ත. ඉතින් ඔහුගේ කාර්යභාරය මොකද්ද කියලා පැහැදිලි කිරීමක් කරගන්නවා කියලා පහුගිය කාලේදී මාධ්‍ය වාර්තා කරා. ඒක දැන් හරි ඇති. ඒතකොට කොහොම හරි දැන් තවත් වෙනස් වීම ගණනාවක් එයි තේරීම් කමල රූපුල් තරංග ඇතුළු හිටපු ක්‍රීඩකයන් ගණනාවක් ඇතුළත් වුණා. ඒතකොට පස් දිනක විතර සමාජිකයන් ඉන්නවා. දැන් සනා ජයසූරිය ශ්‍රී ලංකා ක්‍රිකට් උපදේශක විදිහට පත් වෙලා තියෙනවා. इतर पुहन कर्वांकने मारवेवी विशेषम सिल्लवुड सह महिला जयवर्धन कियन दिदनागेन सक्सीधुन काकिलता वार्ता वाणि अने आये वेन सक्सीधुमट इडतीवा इतोट तव मस हाइकिंग लोककुशलाने कुत्तीनवा थिंक बहुगे लोककुशलाने वगे एकावशंकर विधि इतोट सलसुम सकास्कर नट वे लोककाले कुत्ने मसहायकुत वर्धनया पेन्नटत वेनवा मे पात्रन आलुत् तनतुर्वल्ट पुद्गले अंट ලොකු අභියෝගයක් අලුත් තනතුරු ගන්නා පුද්ගලයන්ට තියෙනවා. ඔය කවුරු ආවත් ඉතින් අපි හැමදාම කියනවා වගේ ඩොන් බ්‍රැග්මන් වලින් නැගිටලා ආවත් වැඩක් වෙන්නේ නැහැ. ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ 11 15 නැත්නම් ඒ 15 පිටේ ඉන්න මූලික සංචිත උනන්දුවෙන් කැපවීමෙන් ධෛර්යයෙන් ඌමනාවෙන් තමගේ රැකියාව තමගේ රට වෙනුවෙන් කළ යුතු සේවය ඒ අදාළ කාලයේදී කරන්නේ නැත්නම් ඔය කවුරු सना जयसूर्य मे मोन कौर आवत् बेडक अंति पेमीन होंद कीर्ति आम पावागने इन हिटपु क्रीडक अंगे नमूत कतवेने वितरावेन्े अवसाने कोच्चर सलसुम सकस्करा क्रीडा पीटिया मेद क्रीडा नौकलो हरियट ओंगे उन्दे ओंगे जीवित खाले एवेनुवे कैपी मक नौकर सहल्युवे अरगन फन अरगने हिटियोत्मदा कथा करोट
ළමයින්ට ඉතින් කොච්චර ගුරුවරයා හොඳ වුණත් වැඩක් නැහැ ළමයින් ඒක ඉගෙන ගන්නේ නැතිනම් ඒක ධාරණය කරගන්නේ නැතිනම් ඔවුන් ඒක ක්‍රියාවට නංවන්නේ නැතිනම් ඉතින් කොටලා පොවන්න බෑ ඉතින් කවුරු ආවත් වැඩක් වෙන්නේ නැහැ ඉතින් බලමු සනත් ජයසූරිය මොකද්ද කරන වෙනස ඒ කරන වෙනසට ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ කොච්චර දුරට අනුගත වෙයිද නැත්නම් ඒව වතුර ගියා වගේ වෙයිද කියලා අපි ඉදිරියේදී බලමු මොකද පහුගිය කාලේදී අපි දන්නවා හැම තරඟාවලියකදීම සනත් ෂෝ කියලා YouTube එකේ ඔහු විශ්ලේෂණ සෑහෙන්න කරා ඉතින් ඒවත් එක්ක අපි බලමු ඔහු මොකද මෙතන කරන්නේ කියලා channel එක subscribe කරන්න සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න අපගේ YouTube නාලිකාව Facebook page Instagram TikTok සියල්ලම follow කරන්න